හායි, අද කියලා දෙන්න යන්නේ මූණේ තියෙන මහත අඩු කරගන්නේ කොහොමද කියලා. ජෝ ලයින්ස් පෙනෙද්දි හරිම ලස්සනයි නේද? මේ වගේ ලස්සන ජෝ ලයින්ස් පෙනෙද්දි ඔව් ඇත්තට මේකේ මාර ගතියක් තියෙනවා. හරි. ඕකේ මගේ YouTube channel එක මචං ඔයාලා subscribe කරන්න නැත්නම් subscribe කරන්න ඕනේ. ඔයා subscribe කරලා ඔය බලනවා නම් කනක් පලනවා. අනිවාර්යෙන් like කරන්න වීඩියෝ එක like කරන්න දැන් දාපන්. ඔයාලත් මේකේ මූණ ෆෙට් එක මේක එංගේ එක මේ අත් ෆෙට් එක අනිවාර්යෙන් බඩ ෆෙට් එක එක්ස්පෙරිමන්ට් සයන්ටිෆිකලි අනිවාර්යෙන් ඒ වගේ වව් වව් එකේ වගේ ඒ වගේ අනිවාර්යෙන් හදාගන්න බෑ. අනිවාර්යෙන් ඒ වගේ බොරුවට කට්ටිය ඒ වගේ ට්‍රේනර් අක්කා ඒ වගේ කියලා දෙනවා. අනිවාර්යෙන් ඔයාලා බලා ගන්න ඕනේ. මේ උත්තර වීඩියෝ එයා දාන්න අනිවාර්යෙන් මට අනිවාර්යෙන් එයා බ්ලොක් කරනවා මගේ වීඩියෝ එක. ඉතින් කල්පනා කරන්න එපා. ඔයා බ්ලොක් කරන මගේ වීඩියෝ ඔයාගේ වීඩියෝ ඩවුන්ලෝඩ් කරන්න බැරිද? පුළුවන්. අනිවාර්යෙන් ගොඩාක් අයිඩි තියෙනවා මචං. අනිවාර්යෙන් ඒ වගේ ඔයාලට ඔයා හිතනවද ඇත්තටම මේ වගේ එක්සර්සයිස් කරලා අපිට මූණට අඩු කරගන්න පුළුවන්ද කියලා? ගොඩාක් කට්ටිය ඒ වගේ පිස්සු වගේ ඒ වගේ කරනවා නම් අපිට හදාගන්න බෑ. පල්ලේ එක කොමන්ට් එක දාගන්න අනිවාර්යෙන් ඒ වගේ ඔයාලට හදනවා නම් ඔයාලට සයන්ටිෆිකලි රිසර්ච් නෑ. අනිවාර්යෙන් ඔයාලා රිසර්ච් කරන ඒ වගේ මූණ ඔයා ඩයට් ෆලෝ කරගන්න ඕනේ. මූණට ෆැට් එක අඩු කරනවා නම් අනිවාර්යෙන් ඔයාලට බඩට අඩු කරනවා නම් ඔයාලට ඊසි ඩයට් එක ඔයාලට අනිවාර්යෙන් මම කියලා දෙනවා. අනිවාර්යෙන් තෙල් කෑම එක නවත්තන්න, උප්පු අනිවාර්යෙන් ලුණු නවත්තන්න, අනිවාර්යෙන් සුගර් කෑම එක, සීනි කෑම එක නවත්තන්න ඕනේ. ඒ වගේ නවත්තනකොට තමයි ඔයාලට අඩු වෙන්නේ. ඔයාලා ගොඩාක් කට්ටිය ඒ වගේ නටලා නටලා ඒ වගේ ගොඩාක් කොච්චර එක්සර්සයිස් කරනවා නම් ඒ වගේ අඩු කරගන්න බෑ. සමහර කට්ටිය හිතනවා ඒක මාසයට කරගන්න පුළුවන්. ඒක බොරු කතාව මචං. අනිවාර්යෙන් ඒක බොරු දෙයක්. අනිවාර්යෙන් ඔයාලා විශ්වාස කරන්න එපා. අනිවාර්යෙන් ඒක කතාව. අනිවාර්යෙන් මේක ඔයාලට අනිවාර්යෙන් ඔයාලා කල්පනා කරනවා නම් ඔයාලා මම එක්සැම්පල් එකක් කියන මේක බොටල් එක ඔයාලට තියෙන එක මසල්ස් එක ඇතුළට එළියට තමයි ෆැට් කවර් වෙන්නේ අපි බොඩි එක. අපි ෆැට් එක ඔයාලට එක්සර්සයිස් කරන්න ඕනේ, ඩයට් ෆලෝ කරන්න ඕනේ. මොනවද ඩයට් එක ඔයාලට තේරුන්නේ? මොනවද ඩයට් මම කියන මචං? අනිවාර්යෙන් උදේට නැගිටින්න ඕනේ, අනිවාර්යෙන් වතුර හොඳට බොන්න ඕනේ. වතුර බීලා අනිවාර්යෙන් ඔයාලට කරා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයා අනිත් එක ඔයාලට දුවන්න. නැත්තම් ඔයාලට දුවන්න දන්නේ නම් ඔයාලට අනිවාර්යෙන් කොහොම හරි ඔයා ගෙදරට ඇතුළට ඉඩ තියෙනවා අනිවාර්යෙන්. ඔයාලා ඇවිදින්න ස්පීඩ් එක ඔයාලා හાર્ට් බීට් ඉන්ක්‍රීස් කරන්න. පොඩි පොඩි එක්සර්සයිස් එක ඒ වගේ කරන්න ඕනේ. පොඩි පොඩි අනිවාර්යෙන් කොහොමද කරලා මම වීඩියෝ කට් කරන මම වගේ එක්සර්සයිස් රන්නින් ස්ලෝලි ගොඩාක් කට්ටියට රන්නින් කරන්න බෑ. අනිවාර්යෙන් සමහර කට්ටියට ඇවිදින්න බෑ ස්පීඩ් එක. අනිවාර්යෙන් ස්පීඩ් එක ඇවිදින්න බෑ කට්ටිය. අනිවාර්යෙන් ඔයාලා හાર્ඩ් වර්ක්අවුට් කරන්න ඕනේ. ඔය ජිම් එක දූපියන් ජිම් කරනවා නම් කොහොම හරි අනිවාර්යෙන් ඔයාලට ඇඟ එක අඩු කරගන්න පුළුවන් මූණ ෆැට් එක. මූණ ෆැට් ඔක්කොම ඔයාගේ බොඩි ෆැට් මචං 20% 40% එක තියෙනකොට තමයි මූණ බොබ් බොබ් කිං කොන් වගේ වෙන්නේ. අනිවාර්යෙන් 13% අනිවාර්යෙන් 12% එක තියෙනකොට අනිවාර්යෙන් ඔයාලා 10% ඒ වගේ අනිවාර්යෙන් හොඳට ලස්සනට ඒ වගේ KV එක එනවා. අනිවාර්යෙන් ඒක තමයි අනිවාර්යෙන් ගෑනිලාත් ඔයාලත් කරා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන නැත්තම් කරන්න ඕනේ. අනිවාර්යෙන් ඔයාලා ගොඩාක් කට්ටිය අනිවාර්යෙන් හිතනවා ඔයාලා මේ ඕකේ කෑම ජාති එක ඔයා කන්ට්‍රෝල් කරා හරි. අනිවාර්යෙන් ඔයාලා දවල්ට මොනවද කන්න ඕනේ දන්න කට්ටිය. දවල්ට අනිවාර්යෙන් මොනවද කන්න ඕනේ? ඔයාලා බත් කන්න පුළුවන්. බත් 200 ග්‍රෑම් වගේ ඔයාලට එනර්ජි ඕනේනේ කාබෝහයිඩ්‍රේට්. බත් වගේ තියෙන්නේ කාබෝහයිඩ්‍රේට් එක. එනර්ජි ඕන නම් අනිවාර්යෙන් ඔයාලට මේ බත් එක කන්න ඕනේ. හොඳ කාබෝහයිඩ්‍රේට් එක අනිවාර්යෙන් බත් කාලා අනිවාර්යෙන් 200 ග්‍රෑම් බත් එක කන්න, චිකන් බ්‍රෙස්ට් එක කන්න. අනිවාර්යෙන් චිකන් බ්‍රෙස්ට් එක සල්ලි නෑ නම් අනිවාර්යෙන් ග්‍රීන් මුංග එක මුංගට කන්න, මුංගට හොඳයි. අනිවාර්යෙන් කිඩ්නි බීන්ස් එක අනිවාර්යෙන් කොෆි හොඳයි, අනිවාර්යෙන් කඩල හොඳයි. ඒ වගේ කරි එක ඔයාලා දාලා කන්න පුළුවන් අනිවාර්යෙන්. ඒ වගේ තමයි ඔයාලට හදාගන්න පුළුවන්. සමහර කට්ටිය ඒ වගේ දන්න අනිවාර්යෙන් ඔයාලට උදේට අනිවාර්යෙන් පළතුරු මොනවා හරි කන්න පුළුවන්. අනිවාර්යෙන් උදේ බනානා හොඳට හෙල්ප් කරනවා. අනිවාර්යෙන් පොටාසියම්, මැග්නීසියම්, කැල්සියම් කැඩින් තියෙනවා. උදේට කන්න පුළුවන්, දවල්ට කන්න පුළුවන්, රැයට කන්න එපා. අනිවාර්යෙන් බ්ලඩ් සුගර් වැඩි වෙනකොට තමයි අනිවාර්යෙන් ඔයාලට. කෑම එක අනිවාර්යෙන් පැහැදිලි වෙන්න අනිවාර්යෙන් ඒක වැඩි වෙනවා. අනිවාර්යෙන් මතක තියාගන්න මචං, අනිවාර්යෙන් ඔයාලට පුළුවන්. අනිවාර්යෙන් ඔයාගේ මොටිවේෂන් එක නවත්තන්න එපා. සමහර කට්ටිය ඒ වගේ ඩයට් කරලා ඒක අඩු වෙන්න කියලා නිකන් අනෙක් කට්ටිය කියනවා ඔයාට බැරිද, මට බැරිද ඒ වගේ කියලා. අනිවාර්යෙන් ඔයාලට පුළුවන්. අනිවාර්යෙන් මාසයක් නෑ, මාස 2යි නෑ, මාස 3යි බලන්න, මාස 4යි බලන්න ඩයට් ප්ලෑන් එක ෆලෝ කරලා අනිවාර්යෙන් අඩු වෙනවා. මම ඔයාලට අඩු කරගන්න පුළුවන්. අනිවාර්යෙන් ඒ වගේ කට්ටිය ඒ වගේ පිස්සු වගේ අනිවාර්යෙන් සමහර කට්ටිය ඔයාලට ඊර්ෂ්‍යා කරන අය වගේ මොනවා හරි කියනවා. ඔයාලා මොනවා හරි යන අනිත් කට්ටිය බලා ගන්න එපා, බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් දවල්ට වෙජිටබල් ගොඩාක් කන්න ඕනේ. අනිවාර්යෙන් අල ගොල අනිවාර්යෙන් කොළ අනිවාර්යෙන් වර්ගයේ හොඳට හොඳයි. අනිවාර්යෙන් කොළ වර්ගයේ කන්න පුළුවන් මචං. අනිවාර්යෙන් කාබෝහයිඩ්‍රේට් පිටි කෑම එක නවත්තන්න ඕනේ. අනිවාර්යෙන් චුට්ටක් කාලා ඉවරයි. අනිත් එක රෑට 6ට ඇතුළට 7ට ඇතුළට රෑ කෑම එක කන්න ඕනේ. 8යි හවස් නිදා ගන්න ඕනේ. අනිත් රෑට අනිවාර්යෙන් ඔයාලට කන්න දැන්නේ නෑ. අනිවාර්යෙන් ඔයාලට ඩයට් ප්ලෑන් එක අනිවාර්යෙන් මම ඩිස්ක්‍රිප්ෂන් එක දාන්න පල්ලේ එක කොහොමද ෆලෝ කරන්න කියලා අනිවාර්යෙන් ඒ වගේ බලලා අනිවාර්යෙන් ඒ වගේ ෆලෝ කරන්න. ඒක ඩයට් ප්ලෑන් එක ඊසි ඩයට් ප්ලෑන් එක දාන්න. රෑට ඔම්ලට් කන්න ඕනේ බිත්තර 1 2 3 4 කහ දෙක දාන්න අනිවාර්යෙන් කහමදිය අවුලන්න විටමින් B vitamin A ගොඩාක් මේ නියුට්‍රිෂන් තියෙනවා අනිවාර්යෙන් කහමදියක. අනිවාර්යෙන් ඔයාලට කන්න පුළුවන්. ඒ වගේ තමයි ගොඩාක් කට්ටිය මේ අපිට විශ්වාස කරනවා. ගොඩාක් කට්ටිය මොනවා හරි කියනවා නම් ඔයාලා ෆලෝ කරනවා. ඒ වගේ ඇත්තටම දන්න ගොඩාක් කට්ටියට මොනවද තියෙන්නේ සයන්ටිෆිකලි මොනවද ඔක්කොම තියෙන්නේ ඔයාලා බලා ගන්න පුළුවන්. ගොඩාක් කට්ටිය ඒ වගේ තමයි ප්‍රශ්න කරනවා අනිවාර්යෙන්. අපි එයාලා වෙන වීඩියෝ එක බලලා ඒ වගේ ෆොරිනර් කට්ටිය ඒ වගේ කියලා ඒ වගේ තමයි එයාලා කොපි කරලා එයාලත් කරනවා. ඉතින් එයාත් ඩයට් කරනවා, එයාලා වර්ක්අවුට් කරනවා. ඒක තමයි එයාගේ නේද? ඉතින් මම ඊර්ෂ්‍යා නෑ ගෑනිට අනිවාර්යෙන්. ඒ ගෑනිලා හොඳ දෙයක් කියනවා නම් මම අනිවාර්යෙන් රෙස්පෙක්ට් කරනවා. මොනවා හරි වැරදක් කරනවා තමයි එයා අනිත් ගොඩාක් කට්ටිය වීඩියෝ එක අනිවාර්යෙන් ඔයාලා හොඳට කරනවා. ඉතින් ඔන්ලයින් ක්ලාස් කරනවා. ඉතින් කමක් නෑ. මම ඔයාලා ෆලෝ කරන ඉතින් හොඳ දෙයක් කියලා දෙන්න මිනිස්සුන්ට අනිවාර්යෙන්. ඉතින් ඒක තමයි මම ආදරයි. ඉතින් ඔයාලත් මගේ වීඩියෝ එක අනිවාර්යෙන් ලයික් කරන්න ඕනේ මචං, ලයික් කරනවා. අනිත් වීඩියෝ එක මම පැහැදිලි වලින් ගොඩාක් වීඩියෝ දානවා. අනිවාර්යෙන් ඒ වගේ අලුත් මගේ YouTube channel එක පරණ YouTube channel තියෙනවා මගේ නසා ෆිට් කිං of Island. ඉතින් ඒකේ ආතල් තමයි විතරයි ඒකේ දාන්නේ මම හිතන්නේ. මේක වීඩියෝ එක අනිවාර්යෙන් මේක channel එක අනිවාර්යෙන් ෆිට්නස් නොලෙජ් එක විතරයි තමයි මම ෂෙයාර් කරන්නේ. කල්පනා කරලා තමයි තියෙන්නේ. අනිවාර්යෙන් මේක channel එක ඔක්කොම කට්ටිය අනිවාර්යෙන් අලුත් තමයි සපෝට් එක දෙන්න සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිවාර්යෙන් ඔයාලට ඩයට් ප්ලෑන් එක අනිවාර්යෙන් පල්ලෙහා එක නම් මම ඩිස්ක්‍රිප්ෂන් එක දානවා. අනිවාර්යෙන් සිංහල වලින් අනිවාර්යෙන් ඔයාලා ෆලෝ බලලා අනිවාර්යෙන් ෆලෝ කරගන්න. Thank you so much මචං. ඒ ගෑනිට ඔයාලට ෂෙයාර් කරන්න මේක වීඩියෝ එක. අනිවාර්යෙන් ඒ වගේ කට්ටිය ෆලෝ කරන කට්ටිය ගොඩාක් කට්ටිය ඉන්නවා. අනිවාර්යෙන් take care, love you all, see you next video..